Hello guys, welcome to Tech Union channel. අද මම ඔයගොල්ලෝ කියන්න ඔයාගේ ලැප්ටොප් එකේ යූසර් නේම් වෙනස් කරන විදිහ නම් වැඩි කතාවක් නෑ. අපි යන් වීඩියෝ එකට. මෙන්න ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම ස්ටාර්ට් එකට ගිහිල්ලා ඔයා කන්ට්‍රෝල් පැනල් කියලා සර්ච් කරන්න. ඊට පස්සේ එන ඒක ඕපන් කරගන්න. ඕපන් කරාට පස්සේ යූසර් ඇකවුන්ට් කියලා එකක් එනවා, ඒකට යන්න. ආයෙත් යූසර් ඇකවුන්ට් යන්න. ඊට පස්සේ ඔතනින් change your account name කියලා එකක් තියෙනවා. එතනින් ගිහිල්ලා ඔයාගේ ඔයා ටයිප් කරන්න ඔයාට ඕනේ චේන්ජ් ඔයාට ඕනේ ඇකවුන්ට් එකේ නේම් එක. ඊට පස්සේ අතන ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාට පේනවා ඔයාගේ ඇකවුන්ට් නේම් එක වෙනස් වෙලා. ඔයා මොනවා හරි සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. Thank you for watching.